ආයුබෝවන්, සුබ දවසක්. ඔබ මේ එක්ව සිටින්නේ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ අලෙවිකරණ අංශය මගින් ඔබ වෙත ඉදිරිපත් කරනු ලබන ජොබ් ගේට් වැඩසටහන සමගයි. ඉතින් ඔබ දැනටමත් දන්නවා අප මෙම වැඩසටහන ඔස්සේ බඳවා ගැනීමේ ගාස්තු වලින් තොරව සිදු කරන බඳවා ගැනීම සම්බන්ධයෙන් ඔබව දැනුවත් කරනවා. අද අපත් සමග මේ සඳහා සහභාගී වෙන්නේ ඔබට ඉතාමත් හුරු පුරුදු කෙනෙක්. බලපත්‍ර අංක 1162 යටතේ කාර්යාංශයේ ලියාපදිංචිය ලබා සිටින බලපත්‍රලාභී විදේශ රැකියා නියෝජිත ආයතනයක් වන එමරල්ඩ් අයිල් මෑන් පවර් ආයතනයේ අමා මෙන්ඩිස් මෙනවිය අදත් අපට සුපුරුදු පරිදි ඔබව දැනුවත් කිරීම සඳහා සහභාගී වෙනවා. ආයුබෝවන් අමා මෙනවිය. ආයුබෝවන්. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි නොම්බර 1162 යටතේ එමරල්ඩ් අයිල් මෑන් පවර් ආයතනයේ කළමනාකාරිනියක් ලෙස කටයුතු කරන මම අමා මෙන්ඩිස්. මම මුලින්ම ඔබට සඳහන් කරන්නම් අප ආයතනය පිහිටා තිබෙන්නේ නොම්බර 198 ගාලුපාර ගල්කිස්ස. අපගේ දුරකථන අංකය 0114 33 35 44 4 සහ WhatsApp මාර්ගයෙන්ද අප හා සම්බන්ධ විය හැකි 073 02 45 08. අපගේ ඊමේල් ID එක manager@emeraldisle.lk සහ වෙබ් අඩවිය ඔස්සේද ඔබට අප හා සම්බන්ධ විය හැකි www.emeraldislemanpower.com. හොඳයි අමා මහත්මිය. ඔබ අපිත් එක්ක කීප වරක්ම සහභාගී වෙලා තියෙනවා. ඉතින් අපි කැමති විදේශ රැකියාවක් සඳහා අපේක්ෂාවෙන් සිටින අයව අපේ දැනුවත් කරන්න ඔබ සතු මේ දිනවල තියෙන රැකියා අවස්ථාවන් සම්බන්ධයෙන්. ඔව්. අපි මීට ඉහතදීත් සඳහන් කළා මැක්ඩොනල්ඩ්ස් කුවේට් ආයතනයට සිදු කරන බඳවා ගැනීම සම්බන්ධව. මේ එහි දෙවන අදියර. අපගේ පළමු කණ්ඩායමේ මේ වන විටත් 250කට අධික පිරිසක් කුවේට් මැක්ඩොනල්ඩ්ස් ආයතනයේ රැකියාවේ යෙදී සිටිනවා. මේ එහි දෙවන අදියර. මෙවරත් ඔබට සර්විස් ක්‍රූ කියන තනතුරට අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙනවා. විශේෂයෙන්ම කාන්තා ඔබට මෙවර මැක්ඩොනල්ඩ්ස් කුවේට් ආයතනයේ අවස්ථාව ලබා දීලා තියෙනවා. කලින් වගේම වැටුප විදියට කුවේට් ඩිනාර් වලින් 120ක් ඔබට ලැබෙනවා. වයස අවුරුදු 21ත් 27ත් අතර ඔබට අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙනවා. මං ඔබට ලැබෙන දීමනා ගැන කතා කරොත් එහෙම ඔබට ආහාර පාන වැඩ කරන අවස්ථාවේදී ලබා දෙනවා. ඒ වගේම නොමිලේ නවාතැන් පහසුකම්, ප්‍රවාහන පහසුකම්, සෞඛ්‍ය පහසුකම් ලබා දෙනවා. ඔබගේ ගිවිසුම් කාලය වසර 2යි, සතියකට පැය 48කුත් දවස් 6කුත් රැකියාවේ යෙදෙන්න අවශ්‍යයි ඔබගේ ෂිෆ්ට් එක අනුව. ඉතින් සම්මුඛ පරීක්ෂණ විදේශ නියෝජිතවරුන් සමග මෙම මස අවසානයේ පැවැත්වීමට නියමිතයි. විශේෂම කරුණ නම් මේ ඔබට නොමිලේ ලබා දෙන රැකියා අවස්ථාවක්. නොමිලේ විදේශගත වෙන්න බලාගෙන හිටපු ඔයාටයි මේ අවස්ථාව. ඔබගේ වීසා මුදල, මෙඩිකල් මුදල, ගවර්න්මන්ට් කොස්ට් එක සියලුම දේ එමරල්ඩ් අයිල් ආයතනය වන අප විසින් දරා ගන්නවා. ඔබට කිසිදු මුදලක් ගෙවීමට අවශ්‍ය වෙන්නේ නෑ. ඔබ දන්නවත් වගේ මැක්ඩොනල්ඩ්ස් කුවේට් ආයතනය කියලා කියන්නේ නැත්තම් මැක්ඩොනල්ඩ්ස් ආයතනය කියලා කියන්නේ මැද පෙරදිග තියෙන විශාලතම රෙස්ටුරන්ට් ෆ්‍රැන්චයිස් බ්‍රෑන්ඩ් එකක්. ඉතින් එවැනි ආයතනයක කිසිදු පළපුරුද්දක් නොමැතිව රැකියාවේ යෙදෙන්න දැන් ඔයාටත් අවස්ථාව තියෙනවා. සාමාන්‍ය ඉංග්‍රීසි දැනුමක් තිබ්බනම් ඔයාටත් මේ අවස්ථාව ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් අවසාන වශයෙන් මං සඳහන් කරන්න කැමති මේ දිනවල අපි අයදුම්පත් බාර ගැනීම සිදු කරනවා. ඉතින් ඔබත් ඔබගේ විදේශගත වීමේ සිහිනය සැබෑ කරගන්න, නොමිලේ සැබෑ කරගන්න බලාගෙන හිටපු කෙනෙක් නම් අපගේ ප්‍රධාන ශාඛාවට පැමිණීමට නොහැකි වුවත් අපගේ අනිත් ශාඛාවලට ඔබ කොළඹින් පිට සිටින කෙනෙක් නම් අපගේ මඩකලපුව සහ අපගේ මහනුවර ශාඛාවලටද පැමිණ අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔබගේ විදේශගත වීමේ සිහිනය සැබෑ කරගන්න එමරල්ඩ් අයිල් ආයතනය හා සම්බන්ධ වෙන්න පුළුවන්. හොඳයි අමා. අපි මෙතනදී දැනුවත් කරමු කෙනෙකුට ගමන් බලපත්‍රයක් නැත්තම් එහෙම කෙනෙකුට අවස්ථාව තියෙනවද ඔබ ආයතනත් එක්ක සම්බන්ධ වෙන්න? ඔව්, අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙනවා. නමුත් මේක ඉක්මනින් විදේශගත වෙන්න ලැබෙන අවස්ථාවක් හින්දා අයදුම්පත් බාර දුන්නයින් පස්සේ හැකි ඉක්මනින් විදේශ ගමන් බලපත්‍රය ගැනීමට අවශ්‍ය වෙනවා. හොඳයි. අපි එහෙනම් දැන් දැනුවත් කරමු එම අයදුම් පත්‍රය ඔබ වෙත යොමු කර යුතු ආකාරය. ඕකේ. මං ඉහත සඳහන් කරා වගේම ඔබට WhatsApp මාර්ගයෙන්ද එහෙමත් නැත්නම් ඊමේල් ID එක අපි සඳහන් කරා වගේ ඊමේල් මාර්ගයෙන්ද අප හා සම්බන්ධ වෙන්න පුළුවන් වැඩිදුර විස්තර ලබා ගන්න. එහෙම නැතිනම් අපගේ ප්‍රධාන කාර්යාලයට පැමිණ හෝ අපගේ අනිකුත් ශාඛාවලට ගොස් කොළඹින් පිට සිටින අයෙක් නම් අයදුම්පත් යොමු කරන්න ඔබට හැකියාව තියෙනවා. හොඳයි. විදේශ රැකියාවක් සම්බන්ධයෙන් උනන්දුවක් දක්වන කෙනෙක් නම් ඔබ අමා මහත්මිය පැවසුවා වගේ ඔබට මේ අවස්ථාව ඉතාම හොඳ අවස්ථාවක්.. ඉතින් අපි කියන්නේ ඔබට ඉක්මනින්ම මේ අවස්ථාව ලබා ගන්න කියලා. අමා මහත්මිය, අපි නැවත වාරයක් මොවුන්ට අවශ්‍ය සුදුසුකම් සම්බන්ධයෙන් ඉතා කෙටියෙන් පැහැදිලි කිරීමක් කරමු. ඔව්. විශේෂයෙන්ම මෙවර අවස්ථාව ලබා දීලා තියෙන කාන්තා පාර්ශ්වය වෙන ඔබට. ඔබ වයස අවුරුදු 21ත් 27ත් අතර අයෙක් නම් මෙම අවස්ථාව ඔයාට ලබා ගන්න පුළුවන්. ඒ වගේම පළපුරුද්ද ඇතත් නැතත් ඔයාට අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙනවා. ඔබ සාමාන්‍ය ඉංග්‍රීසි දැනුමක් තියෙන කෙනෙක් නම් ඔයාටත් අයදුම්පත් යොමු කරන්න හැකියාව තියෙනවා. හොඳයි, එහෙමනම් අපත් සමග සම්බන්ධ වී අපගේ විදේශ රැකියා අපේක්ෂිතයින් දැනුවත් කිරීම සම්බන්ධයෙන් අමා මහත්මිය ඔබට බොහොමත්ම ස්තුතියි. මේ අවස්ථාව එමරල්ඩ් ලයින් ආයතනය වන අපට ලබා දීම ගැන ඔබ සියලු දෙනාටම අපගේ ස්තුතිය. විදේශ රැකියා සම්බන්ධයෙන් ඔබට යම් තොරතුරක් අවශ්‍ය නම් අපේ ක්ෂණික ඇමතුම් අංකය වන 1989 හරහා හෝ අපගේ වෙබ් අඩවිය වන www.slbfe.lk වෙබ් අඩවිය හරහා ඔබට තොරතුරු ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් නැවතත් මෙවැනිම වැඩසටහනක් සමගින් ඔබ හමු වනතුරු ඔබට සුබදායක දවසක්..